සලකා බලන්න ඕනේ අපි මන්නාරම කියන ප්‍රදේශය කොහෙද තියෙන්නේ කොයි වගේ මන්නාරමේ කොයි වගේ ප්‍රදේශයේද අපි මේ කතා කරන්න කියන එක පිළිබඳව. දැන් මන්නාරම ගත්තොත් ගොඩබිමට ගැටුණු එක ප්‍රදේශයක් තියෙනවා තලේ මන්නාරම වගේ දූපතක් තියෙනවා. දැන් තලේ මන්නාරම වගේ දූපතක් පිළිබඳව අපි සැලකුවාම මේ දූපතේ තියෙන්නේ වැලි සහිත පතක්. එතකොට ඒ වගේම තත්ත්වයක් තමයි කල්පිටිය කියන දූපතේ තියෙන. දැන් කල්පිටිය අපි දන්නවා හොඳට වගාවන් කරගෙන යන ප්‍රදේශයක් මේ කල්පිටි දූපත. ඒ වගාව කරන්න ගොවි මහත්වරු ඊටාම අධික සාන්ද්‍රණ වලින් පොහොර සහ අනිකුත් රසායන ද්‍රව්‍ය එකතු කරනවා. මොකද ඒකට හේතුව ඒ එකතු කරන රසායන ද්‍රව්‍ය පොහොර හෝ අනිකුත් රසායන ද්‍රව්‍ය වහාම භූගත ජලයට එකතු වෙනවා. එතකොට කල්පිටියේ හෝ තලේ මන්නාරම කියන මේ දූපත්වල අපි පසට එකතු කරන යම් දෙයක් අපිට විනාඩි 10කින් 15කින් පැයකින් ඇතුළත අපිට ළඟ තියෙන මීටර 100ක් එපිටින් තියෙන ලිඳකින් පොම්ප කරලා ලබා ගන්න පුළුවන්. ඒ තරම් වේගයෙන් මේ ජලය කාන්දු වීමක් සිද්ධ වෙනවා මේ වැලි සහිත පසක් තියෙන ප්‍රදේශවල. එතකොට මන්නාරමේ අපි ගත්තොත් භූමියට බැඳිලා තියෙන අපේ ශ්‍රී ලංකා ද්වීපයට බැඳිලා තියෙන භූමිය ගත්තොත් අපි දන්නවා පුත්තලමේ ඉඳලා යාපනය දක්වා ලොකු හුණුගල් තීරයක් තියෙනවා. එතකොට මේ හුණුගල් තීරයේ තියෙන්නේ අපි දන්නවා හුණුගල් වල විශාල ප්‍රමාණයේ කුහර තියෙනවා. ඒවට අපි හඳුන්වන්නේ කැවිටිස් කියලා. ඒ කුහර අපිට හිතා ගන්න බැරි තරම් විශාලයි සමහර කුහර. ඒ කුහර ඇති වෙන්නේ ආම්ලික වර්ෂා ජලය මේ හුණුගල් තට්ටුවට කිඳා බැහිම නිසා හුණුගල් ජීර්ණයට ලක් වෙනවා. හුණුගල් දිය වීමට ලක් වෙනවා. ඒ අනුව තමයි මේ විශාල කුහර ඇති වෙන්නේ. ඒතර මේ කුහර එකිනෙක සම්බන්ධයි. සමහරලාට මේ අපි දන්නවා මන්නාරමේ තියෙන හුණුගල් කුහරයක් සමහරට තවත් කිලෝමීටර් 50ක් එපිට තියෙන ප්‍රදේශයකට හා සම්බන්ධ වෙන්න පුළුවන් භූගතව. ඒතර භූගත ජලය මේ පිරීලා තියෙන්නේ මේ කුහරවල. ඒතකොට මේ හුණුගල් තීරය පවතින්නේ මතු පිට ඉඳලා බොහොම නොගැඹුරුව. ඒ වගේ අවස්ථාවක අපි භූම දානයක් සිදු කරොත් වහාම පහළින් තියෙන ජලයට මේ ඕජස් මිශ්‍ර වීමේ හැකියාව තියෙනවා. ඒ හැකියාවෙන් වහාම අනිකුත් සියලුම ප්‍රදේශ මම එක උදාහරණයක් දෙන්නම් මේකට මේ හුණුගල් තීරේ භූගත ජලයේ ස්වභාවය පිළිබඳව අපි දන්නවා අපි ගොඩක් කල් කතා කරා ඒ භූගත ජල දූෂණය පිළිබඳව යාපනයේ චුන්නාකම් කියන ප්‍රදේශයේ තිබුණා ඩීසල් විදුලි බලාගාරයක්. මේ ඩීසල් විදුලි බලාගාරයෙන් අපි භාවිත කරන ඉන්ධන ඒගොල්ලෝ නොදැනුවත්ව එකතු කරලා තිබුණා එතන පසට. ඒ පසට එකතු කරපු මේ තෙල් වර්ගය මේ ඉන්ධනය වර්ෂාවත් සමග වහාම පහළින් තියෙන ජල මට්ටම භූගත ජලයට එකතු වෙලා තිබුණා. එතකොට මේ භූගත ජලයට එකතු වීමෙන් පසුව ඊටාම විශාල ප්‍රදේශයක මේ තෙල් තට්ටුව පැතිරිලා තිබුණා. එතකොට මේ ප්‍රදේශයේ විශාල ප්‍රදේශය සමහරලාට කිලෝමීටර් 5ක් එහායින් මේ තෙල් තට්ටුව හම්බ වෙන අවස්ථා තිබුණා. ඒවට නඩු ඉඳන් තිබුණා අධිකරණ ක්‍රියාමාර්ග පවා ගෙනලා තිබුණා ඒ දූෂණය සම්බන්ධයෙන්. මොකද සාමාන්‍ය ජනතාවට ඒ වතුර පරිභෝජනයට ගත නොහැකි තත්ත්වයක් තමයි තිබුණේ. ඉතින් ඒ වගේ ෂණිකව මේ ජලය දූෂණය වීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන්ම භූගත ජලය දූෂණය වුණොත් අපිට ඒක පිරිපහදු කිරීමේ කිසිම අවස්ථාවක් නැහැ. මොකද අපිට ඒක පොම්ප කරලා පිරිපහදු කරලා ආපහු දාන්න එහෙම කරන්න පුළුවන් කමක් නැහැ භූගත ජලය. හින්දා භූගත ජලය දූෂණයට ලක් වුණොත් කිසිම අවස්ථාවක් නැහැ අපිට ඒ ජලය පිරිපහදුවට ලක් කරන්න. ඒ නිසා භූගත ජලය දූෂණය වීම ඉතාමත් ගැඹුරු ඉතාමත් දරුණු භයානක සංසිද්ධියක්. ඒ වගේ තත්ත්වයකට අපි යන්න හොඳ නැහැ මේ අවස්ථාවේදී. මේ දේහ කොරෝනා සාධිත මිය ගියාගේ දේහ භූම දානය කරන්න අපි මන්නාරම වගේ ප්‍රදේශයක් ගත්තොත්
කමක් නැද්ද කියන එක පිළිබඳව. භූ විෂමතාවය ආශ්‍රිතව ඒකෙත් ගැටලු තිබුණත් අපි හිතමු කවුරු හරි ඒකට නියෝගයක් නිකුත් කරා අපි තීරණයක් ගත්තා කියලා භූම දානය කරන්න මන්නාරමේ. එතකොට කොහොමද අපි මේ බොඩිස් නැත්තම් මේ මියගිය දේහ කොහොමද අපි කොළඹ ඉඳලා මන්නාරම දක්වා ගෙනියන්නේ? කොළඹ ඉඳලා මන්නාරමට යන්න පැය 8කට ආසන්න කාලයක් ගත වෙනවා. එතකොට මේ භූම දානය කරන අපි ශරීරය අරගෙන වාහනයක අධිකරණ වෛද්‍ය නිලධාරීතුමා සහ සෞඛ්‍ය සේවක කාර්ය මණ්ඩලය කිහිප දෙනෙක් රියදුරු ඇතුළුව මේ වාහනේ ගමන් කරන්න ඕනේ කොළඹ ඉඳලා කොළඹ මරණය සිදු වුණා නම් මේ කොළඹ ඉඳලා මන්නාරම දක්වා පැය 8කට ආසන්න කාලයක්. මේ අධිකරණ වෛද්‍ය නිලධාරීතුමාටවත් මේ අනිකුත් සෞඛ්‍ය කාර්ය මණ්ඩලය කිසිම කෙනෙකුට වාහනයෙන් බහින්න විදිහක් නැහැ. තමන්ගේ ශරීර කෘත්‍යයන් ඉටු කරන්න හදිසි අවශ්‍යතාවක් આવොත් ඒ අවශ්‍යතාවයන් ඉටු කරන්න හම්බෙන්නේ නැහැ. වතුර පොදක්වත් බොන්න වෙන්නේ නැහැ. ආහාරයක් ගන්න වෙන්නේ නැහැ. කෙලින්ම මෙතන ඉඳන් පැය 8ක් ගමනේ දෙන්න ඕනේ. ඒ ගමනේ යෙදුණෙන් පස්සේ භූම දාන කටයුතු කරන්න තව පැයක් දෙකක් කාලයක් ගත වෙනවා. ඒ භූම දාන කරලා අවසන් වුණාන් පස්සේ ඒගොල්ලොන්ගේ ඇඟ පිරිසිදු කරගෙන ඊට පස්සේ ඒගොල්ලොන් විෂ බීජ හරණය වෙලා ඊට අමතරව වාහනයත් විෂ බීජ හරණයට ලක් කරලා තමයි ආපහු ඒ ගමන එන්න ඕනේ. එතකොට මේ කාර්යය කළමනාකරණය කරන්න පුළුවන්ද? මේක ප්‍රායෝගිකද කියන එක පිළිබඳව විශාල ගැටලු තියෙනවා. මේක ප්‍රායෝගිකද සමහරලාට අපි දන්නේ නැහැ. අපේ සෞඛ්‍ය කාර්ය මණ්ඩලය අකමැති වෙන්න පුළුවන් මේ කාර්යය කරන්න. සමහරලාට අධිකරණ වෛද්‍ය නිලධාරීතුමා නිරෝධායනයට යවන්න පුළුවන් එක ශරීරයක් දේහයක් මෙහෙම භූම දාන කරලා ආවයින් පස්සේ එතුමා සමහරලාට වෛරස් ආසාදිතෙක් වෙන්න පුළුවන්. එතකොට එතුමා අපි නිරෝධායනය කරන්න ඕනේ. ඊට පස්සේ කවුද ඊළඟ කාර්යය කරන්නේ? ඒ නිසා මේක මෙහෙම සුළුවෙන් තකලා දේශපාලන තීන්දුව තීරණ ගන්න පුළුවන් ප්‍රශ්නයක් ගැටලුවක් නෙමෙයි මේක. මේ ගැටලුව ඉතාමත් සංකීර්ණයි. මේ ගැටලුවට විසඳුම හොයන්න අපිට ලේසි නැහැ. මේ ගැටලුවට විසඳුම හොයන්න ලේසිම ක්‍රමය තමයි අපි ඒ ඉදිරිපත් කරේ. මොකද ශරීරයක් දේහයක් ආදාහනය කරද්දී සෙන්ටිග්‍රේඩ් අංශක 1000ක වගේ උෂ්ණත්වයකට අපි පුළුස්සනවා. එතකොට ඒ අවස්ථාවේදී මේ වෛරසයේ ජීවත් වීමේ කිසිදු හැකියාවක් ඒ නිසා මේ අවස්ථාව අපිට මේ දේශපාලනය පිළිබඳ සිතලා බලලවත් නැත්නම් ආගම් සංස්කෘතිය පිළිබඳ සිතා බලා තීරණ ගන්න පුළුවන් වෙලාවක් නෙමෙයි. මේ වෛරසයෙන් ලෙඩ වෙන්නේ අපි හැමෝම. මේ වෛරසයෙන් ලෙඩ වෙන්නේ නැහැ සිංහල ජාතිය හෝ බෞද්ධ ආගමික කණ්ඩායම විතරක් ලෙඩ වෙන්නේ නැහැ. මේ වෛරසයෙන් කතෝලික මුස්ලිම් ජන කොටස් වෙන වෙනම ලෙඩ කරවන්නේ නැහැ. ඒ නිසා මේක බොහොම විද්‍යාත්මකව හිතා බලා කටයුතු කරන්න ඕන කාලයක්. ඒ නිසා මම හැමෝගෙම ඉල්ලා සිටින්නේ මේ පිළිබඳව විද්‍යාත්මක චින්තනයක් ඇති කර යුතු අවධියක් මේක. ඒකයි මේ විද්‍යාඥයෝ කියන විදිහට අපි සෞඛ්‍ය කාර්ය මණ්ඩලය කියන විදිහට අපි ජීවත් වෙන්න වෙලා තියෙන්නේ. ඒ හින්දා කරුණා කරලා මේ පිළිබඳව වැඩි දැනුවත්භාවයක් ලබන්න, වැඩි දේවල් හොයන්න, කතා බහ කරන්න. නමුත් සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද පිළිබඳව හොඳින් සිතා බලන්න. The thing here we are concerned pretty much is the management of dead bodies in Sri Lanka based on our geographical, geological and hydrogeological conditions. Specifically, Sri Lanka's groundwater level is very shallow. In almost all the places, specifically in wet zone, the groundwater level is very shallow. It's within like 5 to 10 meters. So if we are burying a dead body or a carcass or a person or corpse with infected in coronavirus, it will be really harmful for the groundwater, because when the groundwater becomes polluted, it will be terrifying. It will be really hard for us to remediate. Actually, it is impossible for us to remediate the groundwater. You can't remove the pollutants at all.
you can reduce a little bit, but not possible for the whole removal. And there are a lot of incidences in the other part of the countries in the world that they have investigated how the cemeteries are releasing different types of bacteria and viruses into close by groundwater wells. There have been studies in the past in the world. Specifically, Sri Lanka is a country where we are using the groundwater subsurface water wells still, even in the wet zone, even in the western province. So still there are many people who use their own dug well for their drinking and other purposes, the other day-to-day purposes. Therefore, there is a danger for this virus to go into the groundwater or close by wells from the burials. In that case, if there is, in any case, if there is this virus going into the drinking water, there is no incidences or there is no research reported that this virus will be viable or active in water. Even if it is active in there are no records for the water that this virus is inactive or virus is active. So we can't say surely whether this virus is active or inactive in water. That can stay inactive, but when we drink a cup of water with the virus, when it goes into our body, that can activate. So that becomes the issue. There has not been any research which has been done to understand whether there is a possibility for this virus to transport from to be active in our water body in our body through the water. So this area is dark still. We don't have any research records, we don't have any evidences to prove that the virus is inactive in the water and then it activates in our body when we drink that water. So that means there is an issue, there is a dark area or area that we don't know yet. So without if we say that we don't know yet, we can't be sure that the water drinking water with the virus is safe. So that is a huge issue. And if we are taking the dead bodies from Colombo to Mena to bury these bodies, if somebody is saying Mena is safe enough to bury the bodies, how do we transport these dead bodies from Colombo to Mena? It takes so long time, 8 hours at least. And then the health staff who are taking these bodies from Colombo to Mena will be really in a danger because they are exposing to this virus. At the same time, there is a easy method for us to remove this virus from the dead body, that is cremation. From the cremation, we are cremating the bodies around 1000 degrees Celsius for 45 minutes to remove everything, to make it ash, so that the virus will not stay at all in that particular high temperatures. So there is this easy useful quick method for us to eliminate the virus from these dead bodies without keeping the virus into the without letting it go into the soil, without making it persistent in the groundwater, persistent in the soil. We can eliminate the virus in dead bodies using cremation. That is why we took the decision as the committee that the most safest method to deal with these dead bodies is cremation.